ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා මාගේ YouTube channel එකට. මම අද වීඩියෝ එකෙන් ඔයාලට කතා කරන්නේ කොහොමද VPN server එකක් setup කරන්න කියලා. ගොඩක් අයට අවශ්‍ය වෙන දෙයක් තමයි VPN. VPN use කරනවා ඇත්තටම ඔයාගේ ඉන්න location එකෙන් නැතුව වෙන location එකකින් internet browse කරන්න. example එකක් විදියට ඔයාට ඕනනම් USA වල IP එකකින් ඔයාගේ PC එකට setup කරගන්න USA IP එකකින් web browse කරන්න ඔයාට VPN එකක් use කරන්න පුළුවන්. එහෙම නැත්නම් සමහර රටවල් වලට access නැති block කරපු website තියෙනවා. ඉතින් ඒ වගේ websites වලට access කරන්න VPN එකක් use කරන්න පුළුවන්. ඉතින් සමහර Middle East countries වල social media වල voice calls වගේ block කරලා තියෙනවා. VoIP කියන එක protocol වගේ block කරලා තියෙනවා. ඉතින් ඒ වගේ වෙලාවටත් අපිට පුළුවන් VPN එකක් use කරන්න. මේකෙදි VPN අපිට options ගොඩක් තියෙනවා. VPN protocols කීපෙකුත් තියෙනවා. සමහර වෙලාවට අපිට පුළුවන් VPN එකක් purchase කරලා ගන්න. ඔය McAfee, Avast, sysctl, NordVPN වගේ VPN එකක් අපිට monthly ගෙවලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් monthly $5ක් වගේ. ඒ වගේ VPN එකක් ගත්තොත් එහෙම අපිට ඒ location එක එයාලගේ server එකක් use කරගෙන අපිට access කිරීමේ හැකියාව තියෙනවා. නමුත් ප්‍රශ්නේ තමයි ඒ වගේ servers ගොඩක් අයට share වෙලා තියෙන්නේ. ඉතින් speed එක සමහර වෙලාවට ගොඩක් අඩුයි. free එකට ගියොත් එහෙම ගොඩක්ම අඩුයි. paid service වලට ගියත් නමුත් line එක drop වෙන්න තියෙන සම්භාවිතාව වැඩි. ටිකක් browse කරන්න speed එකේ ප්‍රශ්න එන්න පුළුවන්. ඉතින් මේ option එක මම ඔයාලට කියලා දෙන්නේ ඔයාගේ private VPN server එකක් setup කරගන්න විදිය. ඒ කියන්නේ මේක ඔයාට තමයි full control එක තියෙන්නේ. ඔයාට ඕන location එකක් select කරලා ඒ location එකේ VPN server එක setup කරගන්න පුළුවන්. මම මෙතෙන්දී use කරනවා VPS එකක්. virtual private server එකක්. virtual private server කියන්නේ මොකද්ද කියලා දන්නේ නැත්නම් ඔයාලට මේ මෙතන මම දාන link එකේ බලන්න. ඒ වගේම මම description එකේ virtual private server වල දාලා setup කරගන්න ආකාරයේ links ටික පහළ description එකේ තියෙනවා. description එකෙන් ගිහිල්ලා ඒ කලින් videos ටික බලලා virtual private server එකක් ඔයාලට purchase කරලා setup කරගැනීමේ හැකියාව තියෙනවා. මම මෙතෙන්දී use කරන්නේ digital ocean platform එකේ droplet එකක්. ඒ කියන්නේ එයාලගේ තියෙන VPS server එකක්. කලින් මම කතා කරා කොහොමද digital ocean වල VPS server එකක් setup කරන්න කියලා. ඉතින් ඔයාලට මෙතනින් ගිහිල්ලා ආයි create කරගන්න පුළුවන් droplet එකක්. droplet එකක් create කරගනිද්දී මෙතන ඔයා location එක බලන්න. මෙතනදී අපිට use කරන්න පුළුවන් locations ටික තමයි මේ අදාළ locations. අපිට ඕන USA වල යනවා නම් New York, San Francisco data centers වල ගන්න පුළුවන්. Netherlands තියෙනවා, Singapore තියෙනවා, London තියෙනවා, Frankfurt තියෙනවා. India යනවා නම් Bangalore ගන්න පුළුවන්. එතකොට India IP එකෙන් යන්නේ. Singapore ගත්තොත් Singapore IP එකකින් තමයි ඔයාලට internet browse කරන්න පුළුවන්. Toronto ගත්තොත් Canada වලින් පුළුවන්. Sydney ගත්තොත් Australia වලින් පුළුවන්. ඉතින් මේ වගේ ලොකේෂන් එකක් ගත්තම සම්පූර්ණ ඔයාලට එන්නේ ඒ රටට අදාළව Google results වගේ දේවල් තමයි එන්නේ. සාමාන්‍යයෙන් SEO කරන කෙනෙක්ටත් මේක වැදගත්. සමහර වෙලාවට අපි target audience එක අපි normally ලංකාවේ ඉඳන් normal web browser එකකින් browse කරද්දී අපිට ගොඩක් වෙලාවට දෙන්නේ ලංකාවට අදාළ search results. ඉතින් ඔයාලට මෙතෙන්දි chance එකක් තියෙනවා USA වගේ website එකක් SEO කරනවා නම් නමුත් ඒ related නම් business එක run කරන්නේ ඔයාලට පුළුවන් ඒ related research එකක් කරන්න මේ වගේ VPN එකක් use කරලා සම්පූර්ණ ඔයාගේ PC එක නැත්නම් ඔයාගේ local office network එක සම්පූර්ණ USA විදියටම convert කරගන්න. ඉතින් මේකෙදි මම use කරනවා India Bangalore වල data center එක. මෙතෙන්දිත් මම use කරන්නේ Ubuntu 20.04 කියන version එක තමයි operating system එක විදියට. ඊට පස්සේ droplet එකේ type එක මෙතෙන්දී ඔයාලට droplet එක පොඩිම droplet එකක් වුණත් ප්‍රශ්නයක් නැහැ. මේ $4 එකක් ඇති. ඔයා device 3-4ක් නම් use කරන්නේ. නමුත් India region එකේ මේක available නැහැ. ඒකින්ද මම මේ $6 1GB 25GB disk තියෙන VPS එකක් create කරගන්නවා. ඉතින් මෙතෙන්දී ඔයාලට පුළුවන් password එකක් දෙන්න. මේ විදිහට අපිට droplet එක create කරගන්න පුළුවන්. droplet එක create කරනවා. droplet එකේ ඔයාලට පේනවා ඇති මෙතන මට IP address එකක් assign වුණා. ඊට පස්සේ private IP එකක් පෙන්නනවා.
මේ විදිහට තමයි setup වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේක SSH access කරන්න bitwise හරි නැත්නම් Mac වල නම් terminus use කරලා ඔයාලට මේකේ root access වලින් terminal එකට log වෙන්න පුළුවන්. මොකද අපි මෙතෙන්දී මේකෙදි ඔයාලට කලින් මම කියලා දීපු වීඩියෝ එකේ වගේම new host ගිහිල්ලා ඔයාලට මෙතන username එක root password එක දීලා ඊට පස්සේ අපේ IP address එක දීලා මේ විදිහට VPN server එක setup කරගන්න පුළුවන්. මේක අපිට double click කරලා කෙලින්ම terminal එකට access කරන්න පුළුවන්. හරි. මේ විදිහට terminal එකට එනවා. දැන් හරි. අපිට VPN setup කරන්න softwares ගොඩාරියක් තියෙනවා. free platforms ගොඩක් තියෙනවා. Open VPN කියලා තියෙනවා. ඔයාලට Open VPN ගිහිල්ලා බලන්න පුළුවන්. Wireguard කියන channel එකක් තියෙනවා. ඉතින් මම මෙතෙන්දී use කරන්නේ fully open source Wireguard කියන software එක. ඉතින් Wireguard ඔයාලට පුළුවන් Wireguards ගැන සම්පූර්ණ විස්තරයක් මේක open source project එකක් මේ ගැන සම්පූර්ණ විස්තරයක් ගන්න පුළුවන් wireguard.com එකෙන්. මේක ඇත්තටම encryption protocol එකක් crypto base කරගෙන හදපු සම්පූර්ණ login එක access කරන්නේ crypto method එකකට. ඉතින් login users ලට login password නැහැ. මේකට එන්නේ private public key method එකක් තියෙන්නේ. මේකෙදි අපිට සම්පූර්ණ guideline එකක් දීලා තිනවා කොහොමද install කරන්නේ. Ubuntu වල install කරන්නේ Windows, Mac, Android, iOS apps වලට දාන්නේ කොහොමද, ඊට පස්සේ server එක කොහොමද setup කරන්නේ, මේ සම්පූර්ණ විස්තරයක් තියෙනවා. නමුත් මේක සෑහෙන complicated. මේක setup කරන්න ගියාම අපිට සම්පූර්ණ කරන්න වෙන්නේ terminal එකෙන් installation script එකක් ලියලා තියෙනවා. ඒක මගේ GitHub profile එකේ තියෙනවා. ඔයාලට GitHub එකේ access කරන්න පුළුවන්. මේ URL එකත් මම දාලා තියෙනවා description එකේ. මේකට ගියාට පස්සේ සම්පූර්ණ මෙතන script එකක් තියෙනවා සම්පූර්ණයෙන් automaticallyම install කරන්න. ඔයාලට තියෙන්නේ මෙන්න මේකේ මේ script එක download කරගෙන terminal එකේ run කරන්න. ඔය විදිහට අපිට පළවෙනි command එකෙන් පුළුවන් download කරගන්න. ඊට පස්සේ කෙලින්ම auto option එක තියෙනවා සම්පූර්ණයෙන් automaticallyම setup කරගන්න. ඉතින් ඔයාලට මෙතන තියෙන්නේ මේ command එක run කරන්න. මේක run කරද්දි කෙලින්ම මේකට අදාළ commands ඔක්කොම script එකේ තියෙනවා. script එකෙන් automaticallyම run වෙලා අදාළ softwares ඔක්කොම download වෙලා automaticallyම server එක deploy වෙනවා. අපිට තියෙන්නේ අන්තිම step එකේදී කෙලින්ම login කරගන්න. last stage එකේදී ඔයාලට පේන ඇති මෙතන QR එකක් එනවා. දැන් අපි මේ QR එක තමයි scan කරලා අපේ device එකට add කරගන්න ඕන. දැන් පළවෙනි device එක විදිහට මෙතන add වුණා මගේ device එක. server එක දැන් already run වෙලා තියෙන්නේ. අපිට මෙතෙන්දී ආයි ඔයාලට කලින් command එකම run කරන්න පුළුවන්. run කරාට පස්සේ ඔයාලට එනවා මෙතන add new client. ඒ කියන්නේ තව device එකක් add කරන්න නැත්නම් තියෙන device ටික බලන්න මෙතනින් ඔයාලට පුළුවන්. මෙතන one click කරාම දැන් ඔයාලට පේනවා මෙතන add කරන්න එනවා. ඉතින් මට මගේ device එකේ මට පුළුවන් නමක් දීලා add කරන්න. ඊට පස්සේ යාගේ DNS දාන්න මොනවද DNS දාන්න ඕන කියලා මෙතන අහනවා. ඉතින් මෙතෙන්දී ඕනනම් Cloudflare DNS දාගන්න එක හොඳයි. දාගත්ත ගමන් එයාට user කෙනෙක් create වෙලා මෙතන QR එක එනවා. QR එක scan කරලා අපිට අපේ mobile එකේ setup කරගන්න පුළුවන්. නැත්නම් Windows හරි Mac හරි device එකේ setup කරගන්න පුළුවන්. මේ විදිහටම අපිට මේකේ තව option එකක් දීලා තියෙනවා list existing clients කියලා check කරන්න. ඉතින් 2 ගහලා ඔයාලට බලන්න පුළුවන් දැනට තියෙන දැනට කවුද ඉන්නේ කියලා. දැන් දෙන්නෙක් හැදිලා තියෙනවා. ඒ කියන්නේ device දෙකකට අපිට හදන්න පුළුවන්. ඉතින් මේ option එක ගත්තම කිසිම permission එකක් නැහැ. ඔයාලට ඕන තරමක් device 100ක් වුණත් මෙතෙන්දී add කරගෙන use කරන්න පුළුවන්. එතකොට ඒ හැමෝම connect වෙන්නේ same server එකට. ඒ same server එක through browse කරන්න පුළුවන්. මේකෙදි අපි දැන් server side එකකින් ඕක deploy කරගත්තට වැඩක් නැහැ. අපි log වෙන්නේ PC එක side එකෙන්. ඉතින් අපි PC එකටත් software එක install කරගන්න ඕනේ. ඉතින් Wireguard website එකේම දීලා තියෙනවා Mac වලට Wireguard application එක ඔයාලට කෙලින්ම download කරගන්න පුළුවන්.
Mac App Store එකෙන් download කරගන්න පුළුවන් Wireguard software එක. ඒ වගේම Windows වලටත් පුළුවන් ඔයාලට Windows install එකෙන් ගන්න. ඊට පස්සේ Android වලත් පුළුවන්, iOS වලත් පුළුවන්. ඉතින් මෙතනින් කෙලින්ම application එක open කරගත්තම මම මෙතන මගේ Mac එකට මම මේක download කරනවා. download කරාට පස්සේ මට app එක open කරන්න පුළුවන්. app එක මෙන්න මේ විදිහට තමයි open වෙන්නේ. මෙතන තියෙනවා import tunnel from file කියලා. ඉතින් QR එකෙන් මෙතෙන්දී අපිට setup කරගන්න ටිකක් අමාරුයි. මොකද QR එක අපිට දෙන්නේ ඇත්තටම මොබයිල් ෆෝන් එකේ ඔයා කැමරාවෙන් මේ QR එක ස්කෑන් කරගත්ත ගමන් කෙලින්ම ඇඩ් වෙනවා. app එක download කරලා කෙලින්ම QR එක ස්කෑන් කරා නම් ඔයාට Android වල හරි Android app එකේ හරි iOS app එකේ හරි කෙලින්ම setup වෙනවා. කිසිම ගැටලුවක් නැහැ. මෙතන සම්පූර්ණ settings ටික automaticallyම deploy කරගන්නවා. Mac වලදී අපිට option එකක් නැහැ මේ ෆයිල් එක setup කරගන්න. මොකද Mac හෝ Windows වලට ගියාට පස්සේ ඉල්ලන්නේ client configuration file එක. ඉතින් ඒකේ තමයි settings ටික ඔක්කොම තියෙන්නේ. ඉතින් මේකට option එකක් විදියට අපිට පුළුවන් server එකට connect වෙන්න. මෙතන connect server තියෙනවා. VPN India. මම මේකේ SFTP වලින් connect වෙනවා file manager එකට. ෆයිල් මැනේජර් එකට කනෙක්ට් වුණාම ඔයාලට පේනවා කෙලින්ම root කියන ෆෝල්ඩරේ තියෙනවා. root කියන ෆෝල්ඩරේට එන්නේ. root එකේ තියෙනවා මෙන්න මෙතන අපි setup කරගත්ත configuration file එක. මේකෙදි දැන් ඔයාලට පුළුවන් කෙලින්ම මෙතන configuration එක අපි terminal එක through user කෙනෙක් create කරගත්තට පස්සේ කෙලින්ම ඒ users ලගේ configurations file ටික කෙලින්ම මේ root folder එක ඇතුලේ generate වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් කෙලින්ම මේ ෆයිල් එක අපේ local PC එකේ desktop එකට හරි කැමති location එකකට drag කරලා copy කරගන්න. copy කරගත්තට පස්සේ මේ ෆයිල් එක මගේ දැන් desktop එකට copy කරගත්තා. ඔයාලට ඊට පස්සේ තියෙන්නේ Wireguard software එකේ manage tunnels කියන එක click කරන්න. ඒකෙදී ඔයාලට මෙතන කෙලින් වෙනවා import configuration file එක මගේ desktop එකේ මේ ෆයිල් එක import කරගන්න පුළුවන්. import කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන automaticallyම public key එක ඊට පස්සේ local VPN server එකේ IP එක DNS server පෙන්නනවා සම්පූර්ණ detail එක. ඊට පස්සේ මෙතන පෙන්නනවා peer එක මොකද්ද endpoint එක allowed IP address ඔක්කොම ටික details ටික මෙතනින් ගන්නවා. ඔයාලට මෙතනින් කෙලින්ම activate කරන්න තියෙන්නේ. activate කරපු ගමන් කෙලින්ම ඔයාගේ PC එක browse වෙන්නේ VPS එකේ තියෙන IP address එකෙන්. දැන් ඔයාලට Google එකට ගිහිල්ලා Google එකේ ගහලා බලන්න පුළුවන් my IP address කියලා. එතකොට ඔයාලට කෙලින්ම පෙන්නන්නේ ඔයාගේ VPS එකේ 159යි 65යි 145යි 238 කියන IP address එක. දැන් ඔයා කෙලින්ම internet browse වෙන්නේ VPS එක through. ඉතින් මේ විදිහට ඔයාගේ සම්පූර්ණ තියෙන හැම device එකකටම මේක setup කරගන්න පුළුවන්. setup කරගත්තට පස්සේ වෙන්නේ ඒක through තමයි connect වෙන්නේ. ඊට අමතරව ඔයාට Wireguard app එකේම තියෙනවා settings වල ඔයාට පුළුවන් මේකේ settings වලට access කරාම මේක on demand කියන option එක active කරන්න පුළුවන්. එතකොට හැමතිස්සෙම ඔයාගේ Wi-Fi network එකක් select කරන්න පුළුවන්. එතකොට ඒ network එක through යද්දි හැමතිස්සෙම ඔයාගේ local ISP connection එක drop කරනවා කෙලින්ම VPN එකට automaticallyම connect වෙනවා. ඉතින් ඔයාලට ඒ LAN port එක through යන connection එක සම්පූර්ණ route කරන්න පුළුවන් VPN එක through. ඒ වගේම Wi-Fi අපිට ඕන නම් Wi-Fi network එක දීලා ඒ අදාළ network එක සම්පූර්ණයෙන්ම route කරන්න පුළුවන් VPN එක through. ඒ වගේම ඔයාලට ඕන නම් මෙතන Google DNS use කරන්න පුළුවන් නැත්නම් Open DNS. ඒ වගේ ඕන නම් මෙතන changes දාගන්න පුළුවන්. ඉතින් මේ දෙක select කරාට පස්සේ මම කොයි වෙලාවෙත් PC එක on කරලා network connect වුණ ගමන්ම Wi-Fi connect වුණ ගමන්ම automaticallyම VPN එකට connect වෙනවා. එතකොට කොයිම වෙලාවකවත් ඔයාගේ local IP එකෙන් web browse වෙන්නේ නැහැ. මේක ඉතින් සමහර වෙලාවට ඔය drop shipping වගේ sites access කරනවා නම් ලංකාවට block කරපු sites වලට access කරනවා නම් ඉතින් මේ solution එක ගොඩක් වැදගත් වෙයි.
ඉතින් ඔය විදිහට ඔයාලට සෙටප් කරගන්න පුළුවන් ඔයාලගේ මේ VPN සර්වර් එකක් WireGuard use කරලා. මම හිතනවා ඔයාලට අද වීඩියෝ එකෙන් අලුත් දෙයක් ඉගෙන ගත්තා, වැදගත් වුණා ඇති කියලා. එහෙනම් වීඩියෝ එක ෂෙයා කරන්න, ලයික් කරන්න. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.